හරි. අද දවසේ මේ විශේෂ සාකච්ඡාව අපි කැඳෙව්වේ ක්ලීන් ශ්‍රී ලංකා වැඩසටහන යටතේ ජනාධිපති ලේකම් කාර්යාලයේ පූර්ණ අනුග්‍රහය ඇතුව මාතලේ දිස්ත්‍රික්කයේ ජංගම සේවාවක් පවත්වන්න කටයුතු යොදලා තිනවා මේ නොවැම්බර් මාසේ 21 වෙනිදා. නාවුල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය මූලික කරගෙන සමස්ත මාතලේ දිස්ත්‍රික්කයේ සියලු ප්‍රාදේශීය ලේකම් කොට්ටාස ඇතුළත් වෙන විදිහට අපි මේ ජංගම සේවාව පවත්වනවා. ඒකද විශේෂයෙන්ම සෞඛ්‍ය සහ ජංගම සේවාව සම්බන්ධයෙන් නාවුල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය මූලිකව කටයුතු කරන අතරතුර අනිකුත් ප්‍රාදේශීය ලේකම් කොට්ටාස තමන්ගේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාස මට්ටමින් පාරිසරික වැඩසටහන් සහ සංස්කෘතික වැඩසටහන් සංවිධානය කරලා තියෙනවා. ඉතින් අද දවසේ මේ මූලික සාකච්ඡාව පැවැත්වුණේ 21 වෙනිදා වැඩසටහන ඇතුළුව මේ පාරිසරික සහ සංස්කෘතික වැඩසටහන් වල වැඩසටහන් සම්බන්ධීකරණය සහ ක්‍රියාත්මක කිරීම සිද්ධ වෙන්නේ කොහොමද කියන එක සම්බන්ධයෙන් මේ අවස්ථාවට සහභාගී වුණා සියලුම ප්‍රාදේශීය ලේකම් කාර්යාලවල ප්‍රාදේශීය ලේකම්තුමන්ලා සහ ඒ සියලු ප්‍රාදේශීය සභාවන් නියෝජනය කරන මහජන නියෝජිතයන් වන ප්‍රාදේශීය සභා සභාපතිලා සහ නගරාධිපතිතුමන්ලා සියලු දෙනාම සහභාගී වුණා. ඉතින් අපි දිස්ත්‍රික්කයක් විදිහට උපරිම උත්සාහ දරනවා සමාජීය පාරිසරික සහ සදාචාරාත්මක වෙනසක් බලාපොරොත්තුවෙන් ඉන්න මේ ජන සමාජය ඊළඟ පියවර විදිහට වෙනස් කිරීමේ වෑයමට අදාළව ගන්න මෙන්න මේ ජංගම සේවය මාතලේ දිස්ත්‍රික්කය තුළ ඉතා සාර්ථකව සංවිධානය කරන්නත් මෙහෙයවන්නත් ඒ තුළින් ජනතාවට අවශ්‍ය කරන උපරිම සේවය ලබා දෙන්නත් අපි උත්සාහ දරනවා. හරි. හරි.